Hi guys, මම නවීන්. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි කතා කරමු ගොඩක් important දෙයක් ගැන. අපි මහන්සියෙන් හම්බ කරලා ඉතුරු කරගන්න සල්ලි අපි හරි විදිහට කොහොමද ඉන්වෙස්ට් කරන්න කියලා මෙන්න මේ වීඩියෝ එකේ බලමු. මුලින් පටන් ගන්න ඉස්සෙල්ලා මේ වීඩියෝ එකට like එකක් දාලා මගේ channel එක subscribe කරන්න. සල්ලි ඉතුරු කරන එක ගොඩක් වැදගත් දෙයක්. හැබැයි ඉතුරු කරලා විතරක් මදි. මොකද අපි ඉතුරු කරන සල්ලි අපේ account එකේ තිබ්බහම අපි දන්නේ නැතුව ඒකේ තියෙන value එක කාලෙත් එක්ක අඩු වෙලා යනවා. ඒකට තමයි කියන්නේ inflation කියලා. අපිට ඒක බලා ගන්න පුළුවන් shopping කරන්න යද්දි, කෑම ගන්න යද්දි කොච්චර අවුරුද්දෙන් අවුරුද්දට ගණන් වැඩි වෙනවද? හැබැයි අපේ saving account එකේ තිබ්බොත් එකම තමයි. ඒ හින්දා අපි invest කරන්න පටන් ගන්න ඕන. හැබැයි අපි සේවිං කරන සල්ලි නිකන් account එක විතරක් තිබ්බොත් ඒ සල්ලි වැඩි වෙන්නේ නැහැ. ඒ හින්දා අපේ සල්ලිය ආරක්ෂා කරගන්න අපි ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න ඕන. මුලින් ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න ඉස්සෙල්ලා අපි emergency fund එකක් හදලා තියාගන්න ඕන. මම ඒක සම්බන්ධව වීඩියෝ එකක් කරා. බැලුවේ නැත්තම් ගිහින් බලලා එන්න. මොකද ඒක ගොඩාක් වැදගත්. ඒක තමයි පටන් ගන්න ඉස්සෙල්ලා අපි කරන්න ඕන දේ. අපි ඉන්වෙස්ට් කරන්න පටන් ගද්දි ලොකු ගණන් ඉන්වෙස්ට් කරන්න හොඳ නැහැ. මොකද අපි තාම පටන් ගන්නවානේ. ඒකින්ද ගොඩක් දේවල් අපි ඉගෙන ගන්න තියෙනවා. ඒකින්ද පොඩ තමා අපේ ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ එක හදා ගන්න ඕන. අපේ සල්ලි ඉන්වෙස්ට් කරන්න ඉස්සෙල්ලා ගොඩක් වැදගත්ම කාරණේ තමයි මේක. අපි මුලින්ම දැනගන්න ඕන අපි මොකටද ඉන්වෙස්ට් කරන්න කියලා. අපි ඉන්වෙස්ට් කරන්න ඉස්සෙල්ලා අපේ ටාගට් එක හදා ගන්න ඕන. මම කොච්චර කාලයකට ඉන්වෙස්ට් කරනවද? මම මේ ඉන්වෙස්ට් කරන සල්ලි මොනා කරන්නද? ගෙයක් ගන්නද? නැත්නම් මගේ ළමයිට හොඳ කෝස් එකක් කරන්නද? අන්න ඒ වගේ අපිට හොඳට අයිඩියා එක ක්ලියර් තියෙන්න ඕන ඉන්වෙස්ට් කරන්න ඉස්සෙල්ලා. හරි. දැන් ඒ ඔක්කොම අපිට තියෙනවා. එහෙනම් බලමු කොහෙටද අපි ඉන්වෙස්ට් කරන්න ඕන කියලා. හරි. මම එහෙනම් ඔයාලට අද ඇසෙට් දෙකක් ගැන කියන්නම්. අපිට පොඩි මුදලක් තියනවා නම් ක්‍රිප්ටෝ කරන්සි වලට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. හැබැයි පොඩි කොයින් වලට නෙමෙයි. අපි පටන් ගන්න ඕන බිට්කොයින් වලින්. නැත්තම් ඉතේරියම්. ඒ දෙක තමයි. මොකද අපි පොඩි කොයින් ගන්න ගියාම රිස්ක් එක වැඩි. එතකොට රිස්ක් එක වැඩි, රිටර්න් එකත් වැඩි තමයි. හැබැයි ගොඩක් දුරට අපේ සල්ලි නැති වෙන එක තමයි වෙන්නේ. ඒ හින්දා අපි පටන් ගද්දි ක්‍රිප්ටෝ කරන්සි ඉන්වෙස්ට් කරනවා නම් බිට්කොයින් ඉතේරියම් තමයි පටන් ගන්න ඕන. හරි. නැත්නම් අපිට ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න ඕන නම් අපිට පුළුවන් ETF එකක් හරහා ඉන්වෙස්ට් කරන්න. ETF එක කියන්නේ exchange traded funds. මේක ෆන්ඩ් එකක්. මේ ෆන්ඩ් එක ASCII ගොඩාක් කම්පැනිස් තියෙනවා. ගොඩාක්ම famous ETF එක තමයි S&P 500 index එක follow කරන ETF තමයි. මොකද්ද මේ S&P 500 කියන්නේ? S&P 500 index එක තමයි ඇමරිකාවේ තියෙන හොඳම කම්පැනිස් 500. අපිට එක කම්පැනි එකක් ගන්නට වඩා කම්පැනිස් 500ක් ගන්න එක ක්ලික් එකකින් අපිට වාසිනේ. ඒකට තමයි මේ ETF හදලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ අපි S&P 500 index එකට ඉන්වෙස්ට් කරනවා නම් අවුරුද්දට 10%ක් වගේ හම්බ කරගන්න පුළුවන්. මගේ ඇඩ්වයිස් එක තමයි පටන් ගන්න ඔයාට පොඩි ගණන් වලින් ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න. එකපාරම තියෙන ඔක්කොම ඉන්වෙස්ට් කරන්න යන්න එපා. පොඩ ඉන්වෙස්ට් කරන්න. හරි. දැන් හිතමුකෝ අපි 10000ක් ඉන්වෙස්ට් කරනවා හැම මාසෙම. මම මේ 10000 හැම මාසෙම මේ ETF එකට ඉන්වෙස්ට් කරනවා. මේ බිට්කොයින් වලට ඉන්වෙස්ට් කරනවා. මේක හොඳට මතක තියාගන්න. මේ ඉන්වෙස්ට් කරන එක ලොකු ගමනක්. ඒකින්ද හිතාගන්න එපා අද ඉන්වෙස්ට් කරොත් හෙට සල්ලිකාරයෙක් වෙයි කියලා. ගොඩක් අය ඔයාලට හීන තමයි විකුණන්නේ. ඒ හින්දා අද පටන් ගත්තොත් තව අවුරුදු 10කින් හොඳ තත්ත්වයකට එන්න පුළුවන්. නැත්තම් අද ඉඳන් තව සතියකින් ඔයාලා සල්ලිකාරයෙක් වෙන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. හරි guys, මේ වීඩියෝ එක ඔයාලට සිම්පල් විදියට බලා ගන්න පුළුවන් වුණා කොහොමද ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න කියලා. ඔයාලට ගොඩක් ස්තුතියි මේ වීඩියෝ බැලුවට. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න මේ යටින්. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.